අදපියාවේ නාලිපිටිය ප්‍රදේශය පස්ගම් කෝරල පස්ගම් පෝරල ප්‍රදේශරයි ඒ මත්‍යය මේ අපින්න ඒ මහත්තයින්න කොහොමද මේ අපි අදවිල්ලඉන්න ගොයි මහත්තය කොහොමද වටපිටාව කොහෙද මේ අපි ඇවිල්ලඉන්න නාග මහත්ත අප මේ පස්පයි කෝරලේ ප්‍රාදිසිල්ලකම් කොට්ටාසේ බෞ්වාගම වසම අනුක්කාවත්ත කියන ග්‍රාමීට තම ඇවිල්ල තියෙන්නේ එම ග්‍රාමය තම මේ අපේ අදල ගොයි මහත්තයගේ එලවුලු වගා පිරලතින් හරි එනම් අපි අද ගිහින් බලමු ඒ ගොයි මහත්තය හම් වෙලා කොහොමදේ වගා කරලා තියන්නේ ඒ ගොයි මහත්තකොම දියුණුනේ මේ තම අපේ මේ වගාව අයිති ගොයි මහත්තය යම් ඩබ්ලු කරුණාවසේන මහත්තය මෙතුමන්ගේ වගාවතම අපි මේ බලන්න අද ඇවිල්ලා ඉන්නේ අපි එතුමාට කිව් මේ ශේෂය බල්ල එතුමාත් එක්ක කතා කරන්න මේ දාල් දින අවුමිස් වගාව මමත් පැල 10000 12000ක් වගේ පැල තියෙනවා පැල දෙක දෙකව තම හදන්නේ ඊට පස්සේ රාගු හදලා තියෙනවා නයිමිලිස් වගාව ඩක් කරලාදන තක්කාලි අක්කර හතර කිතර වගේ වගාගලෝය දැන මෙරණ කාලි තක්කාලි මේකොට බලන්න අපි යම් හරි එන චුටකින් බලි බල හතර ගතර මේ තක්කලි වගාව දැම් මෙතනති අපි අස්සන් වෙලන අවස්ථාවදී ඔව දැති තකට ගොයි මහත්ත කොහොම අපිට කියන්න දැම්මේ දිකු කාලනව මේ වගාව කරනට ඇතින දැ අවුරුදු ගාන බවත්සලා කියන නිවරල ිස්ත්‍රයක බවත්සලාගෙන පාමික තමයි වැඩගේ සිකරම වැඩ කරන්න දෙතන්න ගමන් ගෙවතු වගා කරනන කර ඒත් අක්කර දෙක තුනක් වගේ එහෙමෙන් වගන්න ඇතිකත්යගේවා අරගන වගා කරගෙන යුම් කරන වැඩියරදම අර්ථප අර්ථාපල ගෝවා බී කරක් මිරිස් වාල දව පස්සේ අනු දෙකේ ශ්‍රාම ගෙහිල්ලා ශ්‍රාම ඉල්ලල යන්ට දුන්නා ඒ කාල ශ්‍රාම ගියා දොරගල ඉඩමක් ගත්තා දොරගල ඉඩම කරන් එහේ වගාව පටන් ඉස්සෙල්ලා ශ්‍රාමයමින් පස්සේ තව කුස්ගාමයට තව වැඩිපුර ගමුණානේ යක් දුන්නම කියන්නේ දොරගල තමයි ඉදම අරගෙන එහි වගා කරන ඒකට වගා කරලා තිබුණේ නැහැ ඔක්කොම නිකන් ඉඳන් කැලවල් තිබුණා මම ගිහිල්ලා වගා පටන් ගත්තා පස්සේ ඉස්සලාමට මාළු මිස් තමයි දැන් මාළු මිස් දගයන් කොහොම ඒ ගමේ ඉන්න අය තේරෙම කියන්නේ ඒ ආබාසය අරගෙන අනිකට කට්ටිය දැන් දිනුනේ නැහැ ඒ දොරගල ඊට පස්සේ 92 ඉඳන් 98 ආපහු 97 ගියා 35 අක්කර පහක් තිබුණා පන්සලක ඉඩමක් ඒක හොයාගෙන හමුදුර ගාන ගිහිල්ලා ඒම ගත්තා අවුරුදු පහකට බදු ඒකත් කැලෑවසු එලි කරලා ඔක්කම කරලා දැම්ම ඉස්සලම ගෝවා ගෝවාගාවක් කරලා ඊට පස්සේ අප මාල්මිස් කියවවා මනුස් කිලෝ එකක් වගේ ඇට දැම්මා දාලා මනුස්්‍ය හොඳට හැදුණා ඒත් පස්සේ ඒ පලාත් දැන් තිස්පෙන ගෙන කොත්මලේ ඇර චෛත්‍යර මෙහා පැත්ත කරතම තිස්පෙන චෛත්‍ය තියෙන කැරතම දොරගල දොරගල තමයි ස්මුලින්ම පස්සේ දෙවුණු අර පැත්තේ අර ඉටමට අපේ නෑ කෙනෙක් හිටියා එහෙ ඇවිල්ලන්නවා ඒඩම බලලා බදු ගත්තා ඒකෙත් ගැහව මාල්මිස් මාල්මිස් කිලෝ 1,00,000 ගානක් කැඩුවා මේකෙන් ඉතින් අකර පහක් පහකින් 1,00,000 ගාන කියන්නේ හොඳයි එතන තමයි මම හිතන්නේ වෙනස් වෙච්ච තැන වෙනස් වෙච්ච තැන එතන තමයි එතනින් මාල්මිස් කිලෝ 1,00,000 ගානක් තර කැඩුවා 40යි 30යි 35යි 50යි කියන හොඳ මිලක් ආවා හොඳ මිලක් ආවා ඒ කාලේ හැටියට ඒක සේවක බඩිය රුපියල් 50යි ඔව් කියන්නේ ඒක හොඳ මිලක් හොඳ මිලක් ආවා ඊට පස්සේ ඒකෙන් මාල්මිසින් ගන්න තමයි ඉඩමයි බෑන් එකකුයි මම ගත්තේ ඒ කියන්නේ එතනින් වෙනස් වෙච්ච කුසගාමෙන්ම වෙනස් වෙච්ච ජීවිතේ දැන් තමන්ටම කියලා වගන්නම කියලා අකර පහක් මම එහෙන් ගත්තා ඊට පස්සේ ඒ ඊට මට මේ ඉඩමයි අර වාහනේ ගත්තා අරගෙන මේකෙත් ඔය වගා මේක හුඟක් දුරට දිනු කරගත්තා හුඟක් වේදම් කරා මේකට මේ ඊටම දැන් සංවර්ධනය කරගෙන යනවා ඒකට වගා කරගෙන යනවා දැන් ඉතින් මේ පළාතේට අර නුවරලි දිස්ත්‍රික්ක හැදෙන එළවලු වර්ග හැදෙන හොරයි කැරක් වගේ දේවල් එහෙම හදන්න බෑ ඉතින් මෙහෙන් තෝරගත්තා මම මොනවද අවු මිසුයි තක්කාලි ගෝවා රාබු ඔය වගේ වට යනවා ඔය කියන්නේ දැන් මෙතනට ඇවිල්ලා මම හිතන්නේ වගා කරන්න
අවුරුදු 20ක් වෙනවා. ආ මෙතන ඩයිල 20ක් වෙනවා. ඒ කියන්නේ මෙතන තමයි දැන් දිගින් දිගටම තමන්ගේම වගා කරගෙන තියෙන්නේ. ඔව්. ඒක දැන් තක්කාලි ටික යනවා. ඊට පස්සේ දැන් ඔබතුමා ඉස්සෙල්ලා මට එනකොට කිව්වා මිල ගණන් එක්ක, ඒ කියන්නේ වෙළඳපොළ මිලත් එක්ක හිතලා බලලා තමයි මම වගා කරන්නේ. මම කතාව පැරදිලා නෑ. වගාවෙන් ඒ කියන්නේ හැම වෙලාවෙම ආබාරම් තියෙනවා. නැත්නම් මුදල හරි ෂේප් වෙන වෙලාවක් වෙනවා. හැම වෙලාවට තක්කාලින් ටිකක් හුඟක් පහත වෙනවා. මොකද තක්කාලි ගියවද රුපියල් 200 ගානට 150ට ගියා මේ සීසන් එකේ. ඒ මොරියල්ල තමයි මේ ඉතේ තක්කාලි වැඩිපුර දැම්මේ. ඒ කියන්නේ මේ පාර උනේ අර දේශගුණේ පොඩි ප්‍රශ්නයක් ආවා. ඔය ආවා. කියන්නේ වර්ෂාව නැතුව ගියා. හැමදාම අස්සන්න වැඩි වුණා. දැන් මේ අපි වුණත් අස්සන්න හුඟක් වැඩි වුණා. වැඩි වුණා. ගහකට කිලෝ 6ක් 7ක් කරන එක දැන් 15ක් විතර වගේ හැල්ලා තියෙනවා. කියන්නේ එක ගහකින් නේ. ගහකින්. රයිට්. ඒ කියන්නේ එහෙම වැළුවත් එකක ශේෂ්ඨඵලකින් ලැබෙන අස්සන්න වැඩි. ඒකින්දා යම් මට්ටමකින් මේ වේගකුත් තියෙනවා. ලාභයක්ත් තියෙනවා නේ. ලාභයක්. හරි. ඊට පස්සේ දැන් අපි දැක්කා තන මේ මිරිස් තියෙනවා. මිරිසුත් මං හිතන්නේ අමිරිස්. ගස් කොච්චරක්ද තියෙනවා? පද පළ දෙක දෙක නිවලක හදන්නේ. වලවල 8000ක් තියෙනවා. 16000ක් විතර වගේ. 16000ක් තියෙනවා. ඔය තර එතන උත් හොඳ අස්සන්නක් කි. එයාට අපේ දැන් ඔබතුමාගේ වගාවේ ඊළඟ තමයි මේ නව තාක්ෂණයට ගිහින් දෙන විසුරුන් ජල සම්පාදන පද්ධතිය. ඔව් ඒකත් දැක්කත් මම සකස් කරමු. මම සකස් කරන එකේ මොකද මේක අඩි ගන්නට මැනලා මේ මල් වතුර නැත්තම් ඒක කරගන්න අමාරු වෙන විතර ප්‍රමාණය. පොළොවේ අටකල්ල බට ගවර්නමෙන්ද සම්බන්ධ වෙලා තමයි උපදෙස් අරගෙන ඒ ක්‍රමයට ගියම. ඔව් ඔව්. ඒලේ තමයි ඒක සෑහෙන සාර්ථක කර තියෙනවා ඉතින්. ඔව් ඔව්. ඒ කියන්නේ උඟක් වියදම් අඩු කරගන්න උඟ පාසුකම් ඇති වුණා. ඔව්. එතන කිව්වනේද මේ ඔව් ඊට පස්සේ මක්කියන් පළාතේ හොඳම ගොවියා බවට පත් වුණා මම 2017. 17. ඔව්. ඒ කියන්නේ හොඳම ගොවියා වෙනවා කියන මාතෘකාව පිසිකම් දෙපාර තුන තියෙන සාම. කියන්නේ හොඳ තාක්ෂණික කරුණුත් එක්ක ගියපු නිසා තමයි හොඳම ගොවියා වෙන්නත් ඇත්තේ. ඔව්. කියන්නේ ඒ කියන්නේ මම ඉඩම හොඳ ලස්සන සකස් කරලා දෙනවා. ලස්සන බලපුවම ඕන කෙනෙකුට හිතේ දෙනවා. ඔයාලට ආර්ථික වටේමුත් උඩු මට්ටමට ඇවිල්ලා තිනවා කියන්නේ. ඔව්. හරි අපි මේ මහත්තයත් එක්ක පොඩ්ඩක් කතා කරලා බලමු ඔබතුමාගේ තිබ්බ ටැලන්ට් එක කොහොමද මේක දිනුනේ කියන එක. අපි මේ මහත්තයත් එක්ක පොඩ්ඩක් කතා කරලා ඉන්න. ඒ මහත්තයාගෙන් පොඩ්ඩක් අහලා බලමු කොහොමද මේ වගාව දැන් මේ ගොවි මහත්තයා අපි ගොවි මහත්තයාගේ ශේෂ්ත්‍රේ පොඩ්ඩක් බලවනේ කොහොමද මේ මේකට සම්බන්ධ වුනේ එයාගේ අලුත් එයාගේ ප්‍රවණතාවය කුසලන් දෙපාර්තමේන්තුවත් එක්ක කොහොමද සම්බන්ධ වුනේ කියන්නේ නාලක මහත්තයා ඔබ දකින්න ඇති මේ මෙතුමාගේ තක්කාලි වගාව අපි කමසන මහත්තයා තක්කාලි වගාව දැන් මේ කොට්ටාසේ ගත්තොත් මේ කොට්ටාසේ වර්ෂාපතන රටා වැඩි වර්ෂාපතන වැඩි වර්ෂාපතනයක් තියෙන. එතකොට මේ මාසෙ ඉඳලා වර්ෂාපතන අධික තත්ත්වයක් තියෙනවා. එතකොට මේ කොට්ටාසේ වෙන කිසිම ගොවි මහත්තයෙක් තක්කාලි වගාවට යන්නේ නැහැ මේ ආර්ථික වගාවක් විදිහට. අභියෝගයක් බාර අරගෙන වැඩ කරන සුවිශේෂී ගොවි මහත්තෙක් මෙතෙක් එතුමා කරපු වගාවකින් එතුමාට ලොකු පාඩුවක් සිද්ධ වෙලා නැහැ. හැම වෙලේම ජයග්‍රහණය ලැබලා තියෙනවා. ඔව්. ඉතින් නිතරම මෙතුමා අපිත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කටයුතු කරන අපිටත් හැකි පමණින් උපරිම අපි සහයෝගය ලබා දෙන මෙතුමාගේ කටයුතු කරගෙන යන්න. ඔව්. ඒ වගේම මෙතුමාට ලොකුම ප්‍රශ්නයක් වෙලා තිබුණේ ගොඩක් වෙලාවට මෙතුමා වගා කරන්නේ තමන් දාන බොකු වර්ග. ඒ කියන්නේ ගෝවා තක්කාලි මිරිස් මාළු මිරිස් ඒ වගේ දේවල්. එතෙන්දී තවාණ කියන එක පිළිබඳව ගැටලුවක් තිබුණා වැස්සත් එක්ක කොහොමද මේ තවාණ නඩත්තු කරගෙන යන්නේ නිරෝගී තවාණක් විදිහට. ඒකෙදී අපි කල්පනා කරා මෙතුමාට වර්ෂාවෙන් ආරක්ෂා කරගෙන මේක වගා කරගන්න පුළුවන් නම් අන්න මෙතුමා ගැටලුවට විසඳුමක් එනවා කියන එක. ඊට පස්සේ අපි මධ්‍යම බලත් කුසියම් දෙපාර්තමේන්තුව විදිහට අපිට අපි එතුමාට සහයෝගයක් දක්වන්න තීරණය කළා. වැසියාවරණ කුහයක් ලබා දුන්න 150 සානාධාර ක්‍රමයට ඒක තුල මේ තවන් පවත්වාගෙන යන ඊට පස්සේ ඔබතුමා මේක ශේෂ්ඨට ගන්න කියලා. එතෙන්දිත් මම මතක් කරන්න ඕන අනෙක් ගොවීන් සාමාන්‍යයෙන් නොකරන ක්‍රියාවක් මෙතුමා කරනවා. තවන් දානකොට හැම වෙලේම මෙතුමා බඳුන් තවන් තමයි පාවිච්චි කරන්නේ. කියන්නේ ඒකෙන් ලැබෙන පැලය නිරෝගීමත් ශක්තිමත් පැලය. රෝගී ශක්තිමත් පැලය. පැලය. දිරිය පැලයක් ලැබෙනවා. ඒ වගේම තමයි දැන් මෙතුමාගේ වගා ශේෂ්ත්‍රයේ දිහා බලපුවම අක්කර සම්පූර්ණ වගාව අක්කර 5කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. එතකොට සාමාන්‍ය අක්කර 3ක අක්කර 4ක තක්කාලි වගාවක් නැත්නම් අක්කර 1හමාරක 2ක මිරිස් වගාවක් තියෙනවා. උතර ඒක විශාල පැල සංඛ්‍යාවක් අවශ්‍ය වෙනවා. එතකොට සාමාන්‍ය අපි දුන්න තන මේ සෙවන ගුහේ ආරක්ෂක ගුහේදී සාමාන්‍ය පැල 8000ක් 7500ක් වගේ හදනවා. ඊට අමතරව ඊටු ටික තාමත් එතුමා එළිය කරන්නේ කියන්නේ විවුර්ත පරිසරයේ තවන් ටික කරන්නේ. මේ හැම කියන්නේ බඳුන් ගත්ත තවන්න කියන බඳුන් පැලයකටම එතුමා කරන්නේ එක බීජේ ගන්න එක මේ පොට් එකට දානවා. ඒ බීජේ ගන්න. ඒතකොට සාමාන්‍ය ගොවි මහත්තයෙක් මේක කරන්න මැලි වෙනවා. ඒ පොට් එක පිටිම වගාවට ගත්තාම මූල මණ්ඩලයට කිසිම හානියක් වෙන්නේ නැහැ.
බැක්ටීරිය වගේ රෝග වර්ගවලින් ආරක්ෂා වෙනවා. ඒසයි ඒක මේ කරන ලොකුම කාර්යාවියක්. මොකද වෙන කෙනෙක් ඒකට යෙදෙන්න දෙන අවස්ථාව හරිය අඩුයි. ඔව්. ඒ වගේම තව දෙයක් කියන්න ඕන, මේ කොච්චර ශේෂ්ත්‍රය විශාල වුණත් අනිකුත් ගොවි මහත්තුරු ටිකක් මැලවෙන දෙයක් තමයි කාබනික පොහොර භාවිතය කියන එක. මෙතුමා රසායනික පොහොර භාවිත කරනවා. නමුත් මූලිකව හැම වගා ශේෂ්ත්‍රයේ හැම මේ ස්ථානයකටම කාබනික පොහොර යොදනවා. කාබනික පොහොර භාවිතය අනිවාර්යෙන් සිදු කරලා තමයි මෙතුමා රසායනිකයන්කට යන්නේ නේ. ඒ කියන්නේ රසායනික යන වගේම නිරෝගී දිරිමත් මේ පැලයක් හැදෙනවා. ඒක පරිබෝධ හානි වලට හොඳට ඔරොත්තු දෙන්න පුළුවන්. ශක්තිමත් වෙලා ඔබතුමා දකින්නත් මේ ඉස්සගවදී බලනකොට සාමාන්‍ය අපේ අපිට හැමෝටම තියෙන කොයි මහත්තුන් තියෙන ප්‍රශ්නයක් තමයි මිනිස්සගේ කොලකොඩ වීම. මේ කොලකොඩ වීම තියෙන තත්ත්වේ පාලනය කරා කියන්නේ ඒක ලොකු ජයග්‍රහණයක්. ඉතින් ඒ තත්ත්වේ මෙතන බලා ගන්න පුළුවන් කොහොමද මෙතුමා ඒ දේ කරලා තියෙන්නේ. මේ අපේ ගොවි මහත්තයාගේ පරම සේවකේ කුසුම මහත්මිය ඉන්නේ. මං හිතන්නේ අවුරුදු දැන් කීයක් විතර? අවුරුදු 16ක් වෙනවා මම මේක වැඩ කරලා. 16 වැඩක් කරනවා නේ. 16ක් විතර. දැන් කීයක් විතර දැන් මෙතන කොච්චර කණ්ඩායමක් ඉන්නවද? අපේ වැඩපොළ ඉන්නවා 16 දෙනෙක් ඉන්නවා. හා හා. පිරිමි කට්ටිය 4 දෙනෙකුත් ගෑනු කට්ටිය අනිත් අය ඉන්නවනේ. අනිත් ඒ කට්ටියත් මේ මං වගේම පරණ කට්ටිය තමයි. ඉතින් කොහොමද දැන් මේ අපේ ගොවි මහත්තයා මං හිතන්නේ ආදර්ශයක් අපි අවිලා ඉන්නෙත් ඒක තමයි මේ ආදර්ශමත් ගොවි මහත්තෙක් හම්බෙන්න. ඔව්. 16 දෙනාටම කිසිම වෙනසක් නැහැ. ඔක්කොටම පරිණරි දිනේට බේරනවා. ඒ වගේම අපිට අවශ්‍ය දේ ගමේ මරණයක් වුණොත් උදව්පදව කරනවා. පන්සලටත් ඒ වගේ හැම තැනටම මේ වගේ කිසිම වෙනසක් නැහැ. මලගයක් වුණොත් එතන ඇති. ඒ වගේ හොඳ මහත්මේ තමයි ගමට ලැබිච්ච සම්පතක්. ඒක වැඩි දියුණු කරගන්න අපේ තියෙන උත්සාහය, අපි තියෙන කැපවීම හැමදේම ඒ මහත්යට අපි ලබා දෙනවා. දේවකේ වගේ නෙමෙයි, අපි යාළුවෝ වගේ, අපි සහෝදරයෝ වගේ තමයි මේකේ හැමදේම කරගෙන බලාගෙන ක්‍රියාගෙන ඉන්නේ. අපි ඒ මහත්තයත් ඉන්නවනේ පොඩ්ඩක්, අපි ගොවි මහත්තයත් ඉදිරි ටිකක් පොඩ්ඩක් බලන්න ඉන්න. හරි මහත්තය. හොසර්. දින වැඩසටහන අපි සම්බන්ධලා දැන් හොඳ දිරිමත් ගොවි මහත්තෙක් අපි හමු. මම හිතන හොඳ අත්දැකීමක් අපි ගත්ත අවුරුදු 20ක විතර අත්දැකීම් අපේ ප්‍රේක්ෂකයන්ට අපි බෙදා දුන්නා. ඉතින් ඔබතුමාට සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම නිරෝගී ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒයි මහත්තය. වදාවක් ආරම්භ කරන්න අවශ්‍ය නැහැ. කොහොමද සම්බන්ධ? ඒ සඳහා තොරතුරු ලබා ගන්න නම් මේ වදාදා දිනවල උපදේශී පිටි ගෝජන් සේවා මධ්‍යස්ථානයේ කුසිකරුණු උපදේශකකාරට ගිහිල්ලා ඒ කුසිකරුණු උපදේශකකාරේ ඉන්න කුසිකරුණු උපදේශක තුමිය හෝ තුමා හම් වෙලා ඒ පිළිබඳව සාකච්ඡා කරගෙන තොරතුරු ලබා ගන්න පුළුවන්. මිහිකට දිනුවේ වැඩසටහනට එහෙම නැත්නම් අපගේ වැඩසටහන සම්බන්ධව කොටියට මොන හරි තොරතුරක් ලබා ගන්න අවශ්‍ය නම් අධ්‍යක්ෂක ජාතික කුසිතොරතුරු හා සම්නිවේදන මධ්‍යස්ථානයේ ගන්නවරු පේරාදෙනී කියන ලිපිණයට ලිපියක් යොමු කරොත් ඔබට ඒ සම්බන්ධ තොරතුරක් ලබා ගන්න පුළුවන්. එහෙනම් අපි නැවත සද්දවසකින් මුණගෙන බලාපොරොත්තු වෙන ඔබ සැමට සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා.